හයි හයි ඉතින් අලුත් ව්ලොග් එකක් කියලා තින්නේ. ඔයාලා බලන්න මම මේ මොකද කරන්නේ කියලා. මම මේ වෙඩින් එකට යන්න ලෑස්ති වෙලා මූණ බල බල කොණ්ඩේ හදා හදා ඉන්නවා. ඉතින් මට අද යන්න තියෙනවා වෙඩින් එකට. අපි යමු වෙඩින් එකට. ඉතින් ඔෆිස් එකට ඇවිල්ලත් මම මූණ බල බල ඉන්නේ. ඔෆිස් එකේ තමයි මේ කෙනෙක්ගේ තමයි වෙඩින් එක. ඉතින් ටැග් එකකුත් ගත්තා. ඉතින් දැන් යන්න තමයි යන්නේ. මං ඇවිත් ඉන්නේ අපේ ඔෆිස් එකේ මං එක්ක ඉන්නේ මොංගලෙක්. මගේ වීඩියෝ බලනවා නම් ඔයා දන්නවා මේ කවුද කියලා. ඔෆිස් එකේ ඉන්න නංගි. මේක තමයි මනමාලේ. මනමාලේ නම් නෑ පේන්න. මනමාලේ නම් ඉන්නවා. මෙයාගේ තමයි අද තියෙන වෙඩින් එක ඉතින්. ඉතින් මෙයාලගේ වෙඩින් ලොකු දෙයක් නෑ. ආවා කෑවා තමයි තියෙන්නේ. මෙයා නම් මේ කනවා ඕපුදු පොහෙනවා කනවා නෙමෙයි. කොහොමද අපිට තිබ්බා චිකන් තිබ්බා බීෆ් තිබ්බා සුපිරි කලිය මාළුවක් තිබ්බා. මුස්ලිම් අයගේ මං ආසම කෑම එක තමයි ඒක. ඒක මාරම රහයි. ඉතින් අපි කෑවා. කහබත් තිබ්බා. ඔහොම කකා ඉන්නකොට මෙයා මගේ වීඩියෝ එකක් ගන්නවා. ඉතින් මං කාලා ඉවර වෙන ළඟයි. මං නම් ඉතින් ඔක්කොම කනවා. හැබැයි මේ නංගි කවදාවත් හරියට කන්නේ නෑ. මෙයා කන්නේ නිකන් අර කුරුල්ලන්ට කෑම දානවා වගේ තමයි. මම බලන්න මං ඔයාලට පෙන්නන්න. මේ ගත්තොත් ඒක ඉතුරුයි. ඔන්න ඉතින් අපි දැන් කාලා ඉවරයි. අපි යන්න තමයි හදන්නේ. මේක පොඩි ව්ලොග් එකක් මං ගෙනාවේ. එහෙනම් බයි බයි.